පාර්ලිමේන්තුවේ පක්ෂනායක රැස්වීම තියෙන වෙලාවේ මේ පාර්ලිමේන්තුව වටකරන කණ්ඩායමක් ඇවිල්ලා මේ පාර්ලිමේන්තුවේ ඉන්න මන්ත්‍රීවරයෙකුයි හිටපු මන්ත්‍රීවරු දෙන්නෙකුයි එතනට ගිහිල්ලා කියනවා පාර්ලිමේන්තුව වට කරන්න ඕනේ එන්න මෙතනට එකතු වෙන්න කියලා. පක්ෂනායක රැස්වීම හිටපු කවුරුවත් මේ පාර්ලිමේන්තුව රැක ගන්න ඕනේ ඒ නිසා මෙතනට එන්න එපා කියලා ප්‍රකාශ කරේ නෑ. එහෙම කරන්න නැතුව හිමින් පාර්ලිමේන්තුවෙන් මාරු වෙලා ගියා. ඩෝසර් අරගෙන ආවා පාර්ලිමේන්තුව ඩෝසර් කරන්න. හමුදා නිලධාරීන්ට ගැහුවා. ඒ වෙලාවේ හමුදාව නීතිය ක්‍රියාත්මක නොකරනම් අද මේ පාර්ලිමේන්තු ගොඩනැගිල්ල නැහැ. එදා හමුදාවට ඒ යන්න නොදුන්නනම් ඒ හමුදාවට ඒ නීතිය ක්‍රියාත්මක කරන්න අවශ්‍ය බලය ලබා නොදුන්නනම් අද මේ පාර්ලිමේන්තුව නැහැ. පාර්ලිමේන්තුව නැහැ කියන්නේ මේක ගොඩනැගිල්ලක් නෙවෙයි. මේක මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදය. එහෙනම් මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදයට තමයි ගහන්න උවමනා වුනේ. ඒක තේරුම් නොගත්තු විපක්ෂ නායකතුමා ඒ කණ්ඩායමත් එක්කකට එකතු වෙලා ආණ්ඩු හදන්න කල්පනා කරා. ඒ කණ්ඩායමට ඕනේ විදිහට වැඩ කරන්න. අපි කියන්නේ මේ රටේ මේ හමුදාව වැඩ කටයුතු කරන්නේ අර හමුදාවේ බෙල්ලෙන් අල්ලගෙන කුණු හර්ප කියද්දි ආයුධයක් අතේ තින හමුදාවේ තරුණයෙක්ගේ මහා දැවැන්ත ශික්ෂණය වුන් පෙන්නවා කියන කුණු හර්ප කියද්දි වචනයක් ඇහුන්නේ නැහැ වගේ ආයුධය අතේ තියාගෙන හිටියා. ඒ අය පරීක්ෂා කරා අපේ හමුදාවේ ඉවසීම කොච්චරද කියලා. අපේ පොලිසිය ඉවසීම කොච්චරද කියලා. අර බණ්ඩාරනායක පිළිරුව ගාවින් කණ්ඩායම් ඉවත් කරන්න උසාවි නියෝගයේ තියෙද්දි උසාවි නියෝගය අරගෙන ගියාම පළයන් පළයන් මෙතනින් පළයන් අපේ ගමට එන්න එපා කියලා පොලිසිය එලවලා දැම්මේ අධිකරණයටවත් සලකන්නේ නැහැ කියන නිසා. එදා පාර්ලිමේන්තුවට ගිනි තියුවනම් පාර්ලිමේන්තු අතට ගත්තනම් එතනින් පස්සේ අධිකරණයටත් අත තියලා අධිකරණයත් ගිනි තියෙන සැලැස්ම එතනින් පස්සේ පාර්ලිමේන්තුවෙන් එහා ගියපු ඒ අරගලයට බලය ගන්න කැරලිකරුවන්ට බලය ගැනීමේ සැලැස්ම තමයි ක්‍රියාත්මක වුනේ. අපි ස්තුතිවන්ත වෙනවා. එදා ඡන්දේ වෙලාවේ ජනාධිපති රනිල් වික්‍රමසිංහ මැතිතුමාට ඡන්දේ දීලා ඔබට අයිති අවසන් විනාඩි දෙක ඇති කරන්න සහයෝගය දීපු සියලු දෙනාට. හැබැයි මගේ අතට පත් වෙලා තිනවා සමගි ජන බලවේගයේ එදා පාවිච්චි කරපු ලේඛනේ නම් ලකුණු කරන්න පාවිච්චි කරපු ලේඛනේ. මේක ඉතින් රහස් ලියවිල්ලක් තමයි. මම ඒ වුණාට මේක සභාගත කරනවා. මේකේ ලකුණු දාගෙන තියෙනවා කාට කවුද රනිල් වික් RW ට කීයද DA ට කීයද ඩලස්සලහ පෙරමට කීයද කියලා. මේ කොලේ දැක්කහම දන්න අය දන්නවා. මේ කොලේ තියෙනවා ඡන්දේ දීපු හැටි. මේකේ හැටියට ගණන් හදලා අන්තිමට කියනවා 118ක් හම් වෙනවා දලසලහ පෙරුම් මැතිතුමාට. ඊට පස්සේ රනිල් වික්‍රමසිංහ මැතිතුමාට ඊට අඩු ගණනක් හම්බෙන්නේ කියලා ඒ මූලික ලියවිලා තිබුණා. ඒ මූලික එකතු ගණන් එකතු කරපු කොලේ නෑ. හැබැයි මේකේ ඉන්න මන්ත්‍රීවරු ඡන්දේ දුන්නද නැද්ද කියන එක අපි අහනවා. හැබැයි මෙහෙම ඡන්දයක්වත් කරගන්න බැරි විපක්ෂය අද මොන කතාවක්ද මේ කරන්නේ කියන එක අපි අහනවා. හරියට පාර්ලිමේන්තුවේ මැතිවරණයක්වත් හැන්ඩල් කරගන්න බැරුව අන්තිමට තමන් දන්නේත් නැහැ තමන් ගාව හිටපු කී දෙනෙක් මේ රනිල් වික්‍රමසිංහ මහත්තයාට ඡන්දේ දුන්නද කියන එක මම මේ වෙලාවේ මතක් කරනවා. ඒ වගේම හමුදාවේ නිලධාරීන්ට මේ වෙලාවේ අපි ශක්තිය දෙන්න ඕනේ. මේ අපි මේ වෙලාවේ මේ හදිසි නීතිය සම්මත කරන්න කියලා ඉල්ලන්නේ මේ රටේ සාමාන්‍ය මිනිස්සු තලන්න පෙළන්න නෙවෙයි. මේ රටේ ඉන්න මිනිස්සුන් වාර්ගිකව බෙදලා ගැටුම් හදන්න නෙවෙයි. මේ වෙලාවේ මේ නීතිය සාමය ආරක්ෂා කරන්න ඕනේ. හමුදාවට මෙතු අපේ සුවන්දිරන් මහත්තයා කිව්වා දැන් මොකටද දාන්නේ දැන් අර්බුදය ඉවරයි අගමැති එළවල ජනාධිපති එළවල ඉවරයි අගමැති ගිහිල්ලා ඉවරයි දැන් මේ වෙනකොට ඒ අර්බුදකාරී තත්ත්වය ඉවරයි දැන් මොකටද හදිසි නීතිය කියලා අහනවා. මේ හදිසි නීතිය නොදැම්මනම් මේ විදියට හමුදාව ක්‍රියාත්මක නොවුනනම් මේ විදියට හමුදාව අන නොදුන්නනම් අද පාර්ලිමේන්තුව ඉතුරු වෙන්නේ නැහැ. ඒ නිසා මේ ප්‍රජාතන්ත්‍රවාදී ආරක්ෂා කරලා මේ රටේ මිනිස්සුන්ට නිදහසේ ජීවත් වෙන්න ඉඩ දීලා සංචාරකයන්ට මේ රටට එන්න දීලා මේ රටේ ආයෝජකයන්ට එන්න ඉඩ අවස්ථාව හදලා මේ රටේ නීති ආරක්ෂා කර ගැනීම වෙනුවෙන් නැවතත් එවන් නැගී සිටීමක් ඇති නොවෙන්න කැරලිකාරයන්ට නැගිටින්න බැරි වෙන්න ඒකට තමයි ඒකට අවශ්‍ය නීති ප්‍රතිපාදන සඳහා තමයි මේ කටයුතු කරන්නේ. රටේ සාමය බලාපොරොත්තු වෙන කෙනෙක් ඉන්නවනම් රටේ සාමකාමී වාතාවරණයක් ප්‍රජාතන්ත්‍රවාදී බලාපොරොත්තු වෙන කෙනෙක් ඉන්නවනම් මේ වෙලාවේ මේ පනතට සහයෝගය දීලා හදිසි නීති අවස්ථාවට ඡන්දේ දිය යුතුයි කියන එක තමයි මම යෝජනා කරන්නේ.